by. Lights on. Camera, action. Coffee Studio with Mudita and Ishi. Hi Bhavan. Subuh dah senak. Adat super tu video itu mau coffee studio sama kini ketemu nama. Itu na suksesi kata bahagia pertama ya pihak dalam sesi tuan itu sudah nama ben. Khususnya Sri Lanka cricket wanita kata abatulah wasser wispahak atiyeh teh. Adat dalam sesi itu boleh lagi ni anak apa sudah nama ben. Obat dan nama metan patan wasser wispahak atiyeh teh nama kianne Sri Lanka cricket sejarah itu lapar muna gahen. Suksesi mawas tahu pertama ya ikhlas nama si anu hari di cricket loka kusalahane di naga ni. Itu na mami ekipu khususnya tertek. Ida ekhanda ya meniujine kerapu kreda keint. Adatat apairate cricket prekshakin nikelese madre kerana wasah garu kerana. Minisa aben. Adapatir nekala anuhae khanda meniujine kala prabala samajike kute berdasarkan sahabagi mana terkira. Ohu jati antara cricket khanda men samuaran wasar bissa kata asa. Nai namut kreda paripalnya teka between meter andi city men. Ite pasu parampara abal te huke adhakim beda hadaga na. Ek iting wenda bagaima bhumar wasabat harawat horawat kekila pwiswasa kerna. Ohu ge jiwite ganat kreda ganat kata kerana dewal bhumi aktiernwa kata bahat teka ketemu me coffee studio. Ohu nama in Pramodya Vikram Singh. Hi Bhavan Pramod. Hi Bhavan. Mana, emana apa ya? Wedesa tahan apa terheremu? Apa mulusisan yang disuudana? Menawa obe jiwite sejarah itu pon dah kianna suwisici dan kehidupan pelibadan apa matang ke hara usulah balan. Emana kita itu ni apa suudana? Rewind segmen dekat. Rewind. Honda, pramaya dan apa obe jiwite mulkal itu pasal kal itu juga tema dan apa hamogi mana jiwite amnam tenwal de yaddi. Bahawa suwisesi itu dan muna kehendak sah heraum laksh muna kehendak itu kotak ini tamai silu dewal Venuswin dan obat parah boleh kagah itu bukannya itu ayahasta atau tamai magapaya dengen jatik khanda itu tak fayan mang kemat itu mata ke cutak alat kerana. Itu nama katakan ni dan nama si asu asu kan asu asu tu na itu nama asu tu ni kemang hai panti. Ita kali ini nama paha pahai panti, hatre panti nama cricket world dekene. Sahaja mati bata cara kaul bukan, beti kalan nanti sahaja mati bawa. Ita pasi dah tu nih pahala kandai, mi sekolah nama kira kira kira. Terus dah tu nih pahala dah hati pahala nama kira kira nur hebei. Itu nama heran laksa kira nur me. Ekal langka orang kira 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 sih ni akhir terai. Kadah guda keda asal cricket sima velati be kolombat itu terai. Apitah ganggal hari Emang asuh tu nenek orang mangitan ni kau buat itu ni kerja kekiti main dekana ya kedahana mempal sancar ekel lah. Jadi terus sihine akiterai. Namu ut mangai sihine atiba Lanka utah gahana beriunat kawada hari. Ini Lanka lagi. Ida asal atiba keka ayat nama apa Sri Lanka gahana kerja kian berdekar. Paut gilik ayat. Mangai sihine atiba mami ayat ini kawada hari. Mee berdekar nama kila muka tu bentuk kerja tek kerja kenu tek ada yo mewen. Atau ekat ekuda tamai magi adistan itu be, baik katikam magi dahanamim pahala kira kerati mama Sri Lanka dahanamim pahala kandai emra teruna, itu ni tamai magi tamai magi herum lakshe herum sidhu ni. Dar sihine ak pelati bawastha kohomad mulin me panewide lepune obatad jatik kandai emra tora kat tagi. Atau idawasil jatik kandai emra ke tora kat tagi dani patteri. Abi practice dah matches sel tak kila, trial sel lang kalla, itu pasi udah itu patre apa, nanti patre dia nak guna nama dia nak guna isen, arah nama arah kita taruh kuma tiada anti berita apa yang angin ni, dengan kita guna kebab datang mar satu lagi kan ni, kita akan ni mula ada keran ni kene. In patre beli netang chance misen bula. Oh, nah itu pasi kuma, oh aniwar netang lima ke kemana itu, lebih dua kat netang ni, aniwar yang di patre ganu mono, ikat ter English patre Daily News. Lagi tawat sama. Mula dengan oleh diri kemarin, khanda yang tu lalu star kredit kek buat apa tu nanti pasti dengan biaya pandai orang nekut diri nampak. Wadah kepih pun ini, dan bahu itu tapi dekat dengan lasit maling kita orang tuan plus ekra cami indah bas ni. Di itu juga lah kini orang hemat setam, namu toba. Karena kata akrab juga tani, tamai biaya pandai orang nekut diri khanda yang tu lalu tahu ruh. Neka biaya ni aknemi ini,
පීඩනයක් තමයි මොකද ඇත්තටම මම කණ්ඩායම ජාතික කණ්ඩායම වෙනකොට ජාතික කණ්ඩායමේ රුමේෂ් රත්නායක සම්පක රාමනායක සාලිය හංගම ඊට පස්සේ රවි රත්නායක කණ්ඩායමෙන් එළියට ගිය ගමන්ම ඊට පස්සේ ගොඩාක් හිටියේ එතකොට මට ගොඩාක් තිබ්බා තරගයක් තිබ්බා ඒතොර මම තමයි ඊට පස්සේ ලාබාලම ක්‍රීඩකයෙක් කොමාරි ඊට පස්සේ එයා ඒ චම්පක රාමනායකත් එක්ක තමයි ඊට පස්සේ කාලයක් ගියේ. අර චම්පක රාමනායක ශ්‍රාවක ගත්තා පස්සේ මම තනියම ක්‍රීඩා කරා. ඊට පස්සේ මොකද ලංකාවේ ගොඩක් තන්න තිරි හදන්නේ දඟපන්දු යවන්නන්ට. එතකොට ඔන්න දඟපන්දු යවන්න දෙතුන් දිනක සාපායකට මම තනි පාව වේග පන්දු යවන්නෙක් විදියට සමාලලාට මමත් එක්ක අසංග ගුරුසිංහ එහෙම නැත්නම් කුමාර ධර්මසේන වගේ තමයි අනිත් පැත්තෙන් බෝලින් මේ කරේ. ඉතින් එතකොට ගොඩක් අමාරුයි මොකද හැමසිම වේග පන්දු යවන්නෙක් අවශ්‍ය වුණාම මට තමයි හැමදෙසෙම බෝ කරන්න නැති. මම හැමදෙසෙම රෙඩියල් ඉන්න ඕන බෝ කරන්න. ඉතින් ඇත්තම ඒකත් එක්ක ඉන්ජරිස් එහෙම එනවා. ඉතින් ඒවත් මොකද සාමාන්‍යයෙන් ක්‍රීඩා කරනකොට තනියම මේක පන්දු යවන්නේ කියන්නේ ක්‍රීඩා කරනකොට ඉන්ජරියක් ආවත් ඒක මේ විඳගෙන ශ්‍රී ලංකාවන ඕන. මොකද මමත් කණ්ඩායමෙන් එළියට ගියොත් ඒක කණ්ඩායම ලොකු මේ අපහසුතාවයකට පත් වෙනවා. ඔව්. ඉතින් ඒක හින්දා ඉතින් කොහොම හරි ඒක ජයගත්තා. සාමාන්‍යයෙන් ඔබ ගොඩක් ප්‍රසිද්ධයි නේද අර අර්ජුන රන්තුංග ඉනේ අද්දක තියාගත්තාම මේක දැක්කේ නෑ වගේ යන ක්‍රීඩකෙක් විදියට මං හිතරන්නේ නෑ යෝක උච්චම මේ එක මගේ වාස්කී අපි දෙන්න කතා කරන් තියෙන අපි සාමාන්‍යයෙන් දන්නවා බෝල් කරනකොට සාමාන්‍ය අර්ජුන ඉන්නේ ස්ලිප් එකේ ඉතින් හතරක් හයක් ගැවුව ගමන් අර්ජුනගේ යනවා ඉනට අද්දක එතකොට අපි දන්නවා තරහා ගිහිල්ලා කියලා එතකොට අපි කරන්නේ සාමාන්‍යයෙන් එතන ළඟ ඉන්න බීලර කියන ඕවර් ඉවිච්ච ගමන් මගේ අම්පේ ගාවනි කැප් එක තියෙන කැප් එක අම්පේෙන් ඉල්ලගන්න කියලා බෝලේ දාලා එහෙම දුවනවා ඉතින් අපිට ඇහෙනවා හරින් කෑ ගන්න ඕයි කියලා කතා කරන ඇහෙනවා අපි නෑවුනා වගේ කියනවා ඒක පටයි වාස්තේ දෙන්නම වුණා අපි දෙන්නත් කතා කරගෙන කරන්නේ හොඳයි තවමත් ලංකාවේ ක්‍රිකට් ලෝලෙන් බොහොම ආඩම්බරෙන් කතා කරන දවසක් එහෙම නැත්නම් හදවතේ රැඳුන දවසක් මේ 96 ලෝක කුසලානේ දිනාගත්තු දවස අපි මේ මතකයට නැවත ගියොත් එදා දවසේ තිබ්බ සූදානම සහ ඒ තිබ්බ පීඩණය මොන වගේ මතකයක්ද තියෙන්නේ එතන සූදානම කියන්නේ අපි අවසාන 96 ලෝක කුසලානේ අවසාන තරගයට යනකොට අපි අපරාජිත කණ්ඩායමක් විදිහට ගියේ. එතකොට අපි ලංකාවෙන් තරගාවලට සහභාගී වෙනකොට කිසිම තිබ්බේ නැහැ. ඒකත් සීනයක් තමයි ලෝක කුසලානේ දිනාගන්න දිනනවා කියන එක. නමුත් අපේ අදිෂ්ඨානයක් තිබ්බා කොහොම හරි අපි දෙවෙනි වටේට හරි ගොඩක් පුළුවන් තරම් ඒ කියන්නේ කලින්ට වඩා ඉස්සරහට යනවා කියන අදිෂ්ඨානයක් තිබ්බේ. ඒ වගේම අපේ කණ්ඩායම හොඳ එක්ස්පීරි පළපුරුද්දෙන් තාම ඉහළින් හිටියේ. පීතිකරුවන් මං හිතන්නේ හොඳම ෆෝම් එකේ හිටියේ. ඉතින් අපිට තිබ්බා දිනන්න චාන්ස් එකක් තියෙනවා කියලා. හැබැයි ඒක ලොකුවට තිබ්බේ නැහැ. නමුත් අපි තරගෙන් තරගෙන් දිනාගෙන ඉස්සරහට ගිහිල්ලා සෙමි ෆයිනල් දිනලා ෆයිනල් ආවන් පස්සේ ඇත්තටම මෙතනින් එහාට අපිට පීඩ නැති තිබ්බෙම නැහැ. මොකද අපි යන්න ඕන තරමට අයිට වඩා ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිත් එදා කතා කරේ කලින් මැච් එක කලින් දවසේ මීටිමේදී ටීම් මීටින් එකේදී කතා කරේ තමන්ගේ වොට් උනත් කිව්වේ තමන්ගේ තියෙන දේ බේසික් ටික හරියට කරන්න මැච් එක දිනන එක ඔටෝමැටිකලි සිද්ධ වෙයි කියලා. ඇත්තටම ඉතින් තමන්ට දැන් මට තිබ්බේ මුල ඕවර 15 පුළුවන් තරම් ඕස් ටික දාගන්න. ඉතින් ඒ ටික හරියට වුණා නම් මම හිතන්නේ අපි කවුරුත් ඒ අපේ ඩියුටිස් ටික හරියට කරා. ඒ වගේම ඉතින් ජයග්‍රහණය කරන් පස්සේ ඉතින් කාටවත් පුදුම මේක දින්නද කියලා. ඒත් අපි ලංකාවට එනකන් එච්චර එක ෆීල් වුණේ අපි ඒක අපි මේව කරා අපි ගොඩක් වෙලාවට ඔය 96 කන්ද මේ සමාජිකින් නිතර කියන දෙයක් තමයි මේ කුසලානේ දිනාගත්තත් ඒක එච්චර ගාණක් ගියේ නැහැ ලංකාවට ඇවිල්ලා මේ මිනිස්සුන්ගේ තිබ්බ පිළිගැනීම ඒ ගෞරවයත් එක්ක තමයි මේ අභිමානේ දැනුනේ කියලා. ඔව් ඇත්තටම එයාපෝට් එකෙන් බහිනකොට තමයි මේ මේ මොකද්ද මේ වෙලාව තියෙන්නේ කියලා ඊට පස්සේ එතකොට ආයෙ තේරෙන්නේ නැත්නම් අර වෙලාවේ මැච් එක දින්නා ඊට පස්සේ ඒ ලාවේ දැන් ඇත්තටම අපිට නිදහසක් නැහැ දැන් මැච් එක දිනලා සාමාන්‍යයෙන් අපි මැච් එක දින්නා ඊපස්සේ අපි ගොඩක් සමරනවා. ඔව් කණ්ඩායම කට්ටිය එකතු වෙලා කාමරයකට ගහරිලා අපි ගොඩාක් සාමාන්‍යයෙන් දින්නා කියනකොට අපි දාට ඉතින් ඔක්කොම ක්‍රීඩකයෝ ටික එකතු වෙලා ඒක සමරනවා. අපිට එදා එහෙම දෙයක් කරන්නවත් අඩුම ගානේ සාමාන්‍යයෙන් ඉස්සෙල්ලම අපේ ක්‍රීඩකයෝ කරන්නේ මැච් එකක් දිනලා ආවන් පස්සේ මැච් එක දින ගමන් අපි ඩ්‍රෙසින් රූම් එකේ ඔක්කොම තමන්ගේ ආගම අදහනවා. අපි සාමාන්‍යයෙන් පුරුද්දක් වශයෙන් තරඟයට කලින් ෆීල්ඩ් එකට තරඟය පටන් ගන්න කලින් ඔක්කොම මේ වැඳලා පටන් ගන්න වැඳලා. ඒ කියන්නේ බුද්ධාගමේ කට්ටිය මේ වඳිනවා ඒ වගේම අනිත් ආගමල කට්ටිය තමන්ගේ ආගම අදහනවා. ඒ වගේම තරඟය දින්නෙන් පස්සේ දින්න ගමන් ඩ්‍රෙසින් රූම් එකේ අපි ආගම අදහනවා. එදා ඒක කරන්නවත් වෙලාවක් නැහැ. මොකද අපේ ලංකාවේ මැච් එක මෙහෙන් බලන්න කියලා හිටපු කට්ටිය ඔක්කොම ඇවිල්ලා ඩ්‍රෙසින් රූම් එකේ පීරිලා. ඊට පස්සේ අපි කාමරේට ගියන් පස්සේ අපි ඉන්න හොටලෙට ගියන් පස්සේ ඇඳුමක් මාරු කරගන්න ඉදයන්නේ අපි ලංකාවේ කට්ටිය ඇවිල්ලා බදා ගන්නවා. හිතනවා ඒ දේවල් කරන්න කිසිම මේකක් නැහැ. ඊට පස්සේ කොහොම හරි එදාම අපි තීරණය කරා රෑම ලංකාවට යන්න.
charter flight එකක් තිබ්බා. ඒ ඉල්ලේ ඒ flight එකේ මම හිතන්නේ සිද්ධාත් වෙතමුණගේ අයියා තමයි මම කැප්ටන් එක. ඉතියා කෝ flight එකේ ඒගොල්ලෝ අපි 15 දෙනාට නිදාදලා දෙන්නගේ අපි තේ flight එකේම ආවා. එනකොට තමයි ඇත්තටම දැක්කේ මේ කියන අපි සෑහෙන දෙයක් කරලා ඒක තමයි හැංගීමක් ආවේ. මම හරි වැඩක් කරා කියලා. ඔව්. හොඳයි දැන් ඒත් එක්කම දැන් අපි හොඳින් දන්න කාරණයක් තමයි ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩකෙ ඉන්න මේ මිල මුදල් යහමින් ලැබෙන්නට පටන් ගත්තේ මේ 96 ලෝක කුසලානේ දිනා ගැනීමත් එක්කනේ. දැන් ඔබටත් මේ කාරණාව පොදුයි. තරුණ ක්‍රීඩකයෙකු විදිහට අර එකපාර ලොකු මුදල් සම්භාරයක් අතට එද්දී තමුන්ට හැකියාවක් තිබුණාද මේ දේවල් කළමනාකරණය කරගන්නේ කොහොමද නැත්නම් කොහොමද අපි මේ දේවල් ඉදිරි වැඩ කටයුතු වලට යොදාගන්නේ? ඒ අදහසක් ඔළුවේ තිබුණාද? මෙහෙමයි 96 ලෝක කුසලානේ දිනා පස්සේ ඇත්තටම සල්ලි ආවා ක්‍රිකට් පාලක මණ්ඩලෙන්. නමුත් 96 ක්‍රීඩකයෝ මං හිතන්නේ අපි කණ්ඩායමක් වශයෙන් ওই කියන මුදලක් හම්බ කරේ නැහැ. ගොඩක් අපිට අර මේ රජයෙන් දුන්න අපිට මේ ඩියුටි ෆ්‍රී කාර් පර්මිට් එකක් දුන්නා. ඒ වගේම ඉඩමක් ලබා දුන්නා. ඇත්තටම මේ ඉඩම තාම තියෙනවා. අපිට තාම ඒක ඩෙවලොප් කරන්න මුකුත් දුන්නේ නැහැ. තාම අපිට තාම ඒක හැමම තියෙනවා. ඒක ඇත්තටම ඒක තමයි ඒක ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට අපිට තියෙන තාම ඉතුරු වෙලා. ඊට අමතරව ගොඩාක් මුදල් කියන එහෙම ලොකු එකක් හම්බුනේ නැහැ. අපි ගොඩාක් කට්ටි දන් ඉන්න අපිට එන ගොඩාක් හම්බුණා එහෙම කියලා. හැබැයි ඒකත් එක්ක අපි හදාගත්තම අපි නමක් හදාගත්තා. ඇත්තටම මේ ක්‍රීඩේ ලොකු 96 ලොකු කුසලානේ ඉඳලා ගොඩක් සමාජයේ පිළිගැනීමක් හදා තිබ්බා. ඒකෙන් ගොඩාක් අපිට අපගේ වෙන ව්‍යාපාර කරගන්න අපිට ගොඩාක් එක මේ ආශිර්වාදයක් වුණා. ඉතින් ඇත්තටම ඒ අනුව එක එක අපේ ක්‍රීඩකයෝ එක එක දේවල් එක එක මාවත් වගත්ත. මොකද මම ක්‍රීඩාක මොකද අපි මොකද ක්‍රිකට් ක්‍රීඩාව ප්‍රොෆෙෂනල් කියන එක උනේ ඒකෙන් පස්සේ. අපි ඒක වෙනකන් අපි ප්‍රොෆෙෂනල් නෙමෙයි. අපි එතකොට මම බැංකුවක වැඩ කරා. ඒ වැඩ කළා ඒ කියන්නේ උදේ වැඩ කරනවා හවස ප්‍රැක්ටිස් කරනවා. ඒ දෙකම කරන්නේ ඒ විදිහ එකට කරේ. ඉතින් මම 96 මේ එකත් එක්ක ඊට පස්සේ මම මේ මට සම්පත් බැංකේ වැඩ කරේ. ඊට පස්සේ ඇට් නැෂනල් බැංක් ඒ වගේ ආයතන වලට ගියා. ඒවත් එක්ක මම වැඩ ඉගෙන ගත්තා. ඊට පස්සේ ඔහොම යනකොට ක්‍රිකට් ක්‍රීඩාව සමු ගන්නකොට ඉතින් මම තෝරගත්තා ව්‍යාපාරයක් පටන් ගන්න ඕන කියලා. ඉතින් මම ඒ මාර්ගයේ ඉතින් එහෙම ගියද මං හිතන්නේ ගොඩක් ක්‍රීඩකයොත් ඒවා අපි අනිත් සමාර්ග පුහුණු වීම තෝරගත්ත සමාර ක්‍රීඩකයෝ දැන් සමාර කට්ටිය ගොඩ ලොකු ව්‍යාපාර පටන් ගත්තා. ඒ වගේ එක එක දැන් කුමාරධර්මසේන විනිසුරෙක් එන්න තීරණය කරා. ඒ වගේ තමයි අපි 14 දෙනාම කවුරුත් මම හිතන්නේ කවුරු ලොක් කුසනානේ දිනපු සල්ලිවලි සල්ලියක් මේ වුණා කියලා. නමුත් තමන්ගේ මාර්ග හදාගත්තා. ඊට පසු පරම්පරාවට තමයි වැඩි වාසියක් ආවේ. ඇත්තටම ඊට පසු පරම්පරාවට තමයි ඒකේ වාසිය ආවේ. හොඳයි දැන් ආපහු අපි ඒ කාලේ ගිහලා කතා කරොත් එහෙම දැන් අපේ ක්‍රිකට් බලලා ලෝකේ හැදිච්ච දේවල් තියෙනවා. විශේෂයෙන් මේ සනත් කලෝ සුසංගෝගයත් එක්ක පිතිකරන රටාව ලෝකයට ගිය එතකොට ඒ ෆීල්ඩ් සෙටප් එක එතකොට ප්ලෑනින් මේ හැම දෙයක්ම ලෝකේ අනිත් රටවල් ලංකාවේ කණ්ඩායම දිහා බලලා ඉගෙන ගත්තනේ. නමුත් දැන් මේක කාලයත් එක්ක අද වර්තමානයට එද්දී එහෙම තත්ත්වයක් අපි දකින්නේ. දැන් ආපහු පිටරට දේවල් බලලා එක්කෝ එංගලන්තේ දේවල් බලලා තමයි අපිට කණ්ඩායම හැඩගැහෙන්නට වෙලා තියෙන්නේ. මොකක්ද මේ විදිහේ තත්ත්වයක් තියෙන්නට මොකක්ද මුල් වුනේ? ඇත්තටම දැන් 96 ක්‍රිකට් වලින් ක්‍රිකට් ලෝක උසලානින් පස්සේ සල්ලි ආවිල්ලා ඊට පස්සේ ක්‍රීඩකයන් මෙුණාට අපි මොකුත් ක්‍රීඩක කියන්නේ අලුත් සිස්ටම් ගෙනාවේ නැහැ මොකක්ද. ඒක එහෙමම ගියා. හැබැයි ලෝකේ අනිත් රටවල් අලුත් දේවල් හොයාගෙන ඒගොල්ලෝ වෙන මාර්ගවල යද්දී අපි එකම විදියකට ගියේ. ඉතින් ගොඩාක් එක එක දේවල් තිබ්බා. මේ දේශපාලනය යන ඒ හැමදේම මේ වෙච්ච එකතු වෙලා හැබැයි වෙලදී මම දැකින්නේ ක්‍රීඩකයෝ ඉන්නවා. හොඳ ටැලන්ට් ක්‍රීඩකයෝ ඉන්නවා. මොකද මම අදටත් මම දකින්නවා මේ ගොඩාක් හොඳ කණ්ඩායමක් ඉන්නවා. නමුත් ඒ කිසිම ක්‍රීඩකයෙක් මම දකින්නේ වගකීමක් අරගන්නේ ඒ වගේ ඒ කියන්නේ තමන්ගේ ක්‍රීඩා ගන්න ගියා වගකීම මොකද්ද කියන එක දන්නේ. ඒ වගේ අර මම අපේ වොට්මෝගී ඩව වොට්මෝගී වගේ තමන්ගේ අර බේසික් කියන එක තමන්ට කරන්න ඕන දේ මොකද්ද කියන එක හරියට කාටවත් දැනුම් දුන්නා නම් මම හිතන්නේ ඇත්තටම කණ්ඩායම හරි හොඳයි. තාමත් මම දක්ෂ කණ්ඩායමක් තියෙනවා. පොඩි අර කියන්නේ ටියුන් කරන්න ඕන කියලා පොඩි මේකක් කරන්න ඕන කරොත් මම හිතන්නේ ට්‍රක් එක යනවා. හොඳයි දැන් ආපහු ඔබේ ජීවිතය දිහා හැරිලා බලද්දී විශේෂයෙන් දුර බැහැර ඉඳන් කොළඹට ඇවිල්ලා ජාතික කණ්ඩායම නියෝජනය කරලා එතන ලෝක කුසලානේ දිනා ගන්න කණ්ඩායම නියෝජනය කරලා ලෝක ක්‍රිකට්
ශේෂ්ත්‍රය තුලත් නමක් තියෙන පුද්ගලෙක් වට වර්තමානයේ වෙදිපත් වෙලා ඒ කියන්නේ මම හිතන්නේ ජීවිතේ ලබා ගන්න පුළුවන් බොහෝ දේවල් ඔබ අඩු වයසකදී ලබා ගත්ත කෙනෙක්. දැන් අපව හැරලා බලද්දී මොකක්ද පෞද්ගලිකව ඔබට ජීවිතය පිළිබඳව හිතෙන්නේ? අතන හරිම තෘප්තිමත්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එකක් කියන්නේ වාසනාවක් තියෙන්න ඕන. ඒ වගේම මොකද දැන් අපි ඉස්කෝලේ යන කාලේ අපි प्रार्थना इंजीनियर दोस्तर अमल आगे बलापुर क्रिकेट पेतर आने मगे हर अम्म हम क्रिकेट का हाट विरुद्ध अम्म मगे गुरुवरिया अम्म टोन आट उन्न क्रिकेट टोली इंग्लांते යන්න තිබ්බේ ඒ ලෙවල් විභාග දවසේ හරියටම. එතකොට මේ මගේ අම්මා දැන් බයයි දැන් මේක යවන්න. මට මොකද සාමාන්‍යයෙන් ඒ ලෙවල් කියන්නේ මේ සාමාන්‍ය කඩේක එතන කඩීමක්. මොකද ඒක කරන්නේ නැත්නම් කරේ නැතු වුණොත් ගොඩක් ඉස්සරහා උඩට යන්න බෑ සාමාන්‍ය පුද්ගලික විදිහට ජීවත් වෙන්න බෑ. ඉතින් එතකොට මමට තීරණයක් ගන්න තිබ්බා මම ඉවර කරන්න නැතුව ඒ ලෙවල් කරන. මොකද මම ඉංජිනේරු එකක් වෙන්න තමයි ඉගෙන ගත්තේ. මම මැත්ස් කරේ ගණිත අංශයෙන් ගියේ. එතකොට විභාග කරනවද එහෙම නැත්නම් රට යනවද? ඊට පස්සේ මම ගත්ත තීරණේ නෑ මම ලංකාවට ශ්‍රී ලංකාව කරනවා කියලා මම ඒක තීරණේ කරා. හැබැයි මම අදරත් මේනවා මම එදා ඒ ටුවරේ ගිහිල්ලා ඇවිල්ලා මම ඊට පස්සේ අවුරුද්ද හැරි ඒ ඒ ලෙවල් කියන එක මම කම්ප්ලීට් කරා නම් මම ඊටාම සම්පූර්ණයි. මම ඉගෙන ගත්තා අන්තිම මොහොතේක මට විභාගෙතරයි ගන්න වෙලා. හොඳයි බොහොම ස්තුතියි. ජීවිතේ බොහොම සුවිශේෂී තැන් කිහිපයක් පිළිබඳව නැවතත් මතක ආවර්ජනය කරාට. එහෙමනම් හිතෝතනේ අපේ වැඩසටහනේ පළමු විරාමය ලබා ගන්නවා. නැවතත් බොහොම ඉක්මනින් බොහොම Coffee Studio with Mudita and Ishi. හොඳයි විරාමෙන් අනතුරුව නැවතත් ඔබ Coffee Studio සමගින් එකතු වෙන්නේ වැඩසටහනේ දෙවන විශේෂාංගයේ. ඔබ දන්නවා පැමිණෙන ආරාධිතයා ලබා දෙන මාතෘකාව අනුවයි අප දෙවන විශේෂාංගයේදී ප්‍රශ්න යොමු කරන්නේ. ඒ අනුව ප්‍රමෝද දිව වික්‍රමසිංහ අද තෝරාගත් මාතෘකාව මොකක්ද කියලා බලමු. Overrun. හොඳයි ප්‍රමෝය ඔබ කිව්වා මේ මනුෂ්‍යත්වය පිළිබඳව කතා බහ කරන්න කැමතියි කියලා. අපේ ඔබේ ජීවිතෙන්ම මේක ගත්තොත් එහෙම දැන් ඔබත් මේ අතිශය සරල සාමාන්‍ය පවුලකින් ඇවිල්ලා සාමාන්‍ය පුද්ගලයෙක් විදිහට ජීවිතය ආරම්භ කරලා පසු කාලීනව මේ ජනප්‍රියත්වය ප්‍රසිද්ධිය කියන දේ උපරිමයෙන්ම ලබාගත් කෙනෙක්. ඔබ පෞද්ගලිකව විශ්වාස කරනවාද මේ කෙනෙකුට ජනප්‍රියත්වය ප්‍රසිද්ධිය කියන දේ ඇඟට එද්දී හෝ පවුලට එද්දී මේ මනුෂ්‍යත්වය කියන කාරණාව තමුන් තුළින් ගිලිහෙනවා? එහෙම නැත්නම් ගිලිහෙන්නට තියෙන අවස්ථා වැඩි කියලා ඔබ විශ්වාස කරනවා? ඒක මෙහෙම ඒක එක එක විදියට ගන්න පුළුවන්. තමන් ඇත්තටම තමන් උඩට යද්දී තමන් පොළවේ පය ගහලා ජීවත් වුණොත් මං හිතන්නේ ඒක ගිලිහෙන්නේ මනුෂ්‍යත්වය කියන එක තියෙනවා. හැබැයි කියන්නේ මුල මතක තියාගෙන වැඩ කරොත් කවදාවත් ඒක ගිලිහෙන්නේ නැහැ. හැබැයි උඩට යද්දී ඒ යන පා උට යන පාරේ හම්බෙන අය අමතක කරගෙන අමතක කරගෙන ගියොත් එතකොට අනිවාර්යයෙන්ම ගිලිල යනවා. එතකොට උඩ ගියන් පස්සේ දන්නේ නැහැ තමන් කොහෙද ඉන්නේ කියලා. හැබැයි එක දවසක් එනවා උඩ ගියන් පස්සේ පල්ලෙහාට එන දැන එතකොට අර හම්බෙච්ච කට්ටිය ආයි හම්බෙන්නේ නැහැ. එයා යන්නේ වෙන පැත්තක යන්නේ. ඉතින් ඇත්තටම මං ඇත්තට ඒකේ මනුෂ්‍යත්වය ඒකත් මගේ මේකත් තියෙනවා. මම කොහෙලක් උඩ යනවා නම් මං අවදාහවදා යට අමතක උඩ කවුරුහරි මගේ යන හම්බෙන්නේ නැහැ මට උදව් කරන කවුරුත් අමතක කරන්නේ නැහැ. මගේ ගොඩක් උත්සාහ ගන්නවා ඒගොල්ලත් එක්ක මුට්ටේ යනවා. මොකද එතකොට තමයි සමාජයේ කවිදේ ජීවත් වෙන්න පුළුවන්. දැන් අපි ওই කාරණාව මේ ක්‍රිකට් රසිකයින් පැත්තට ගත්තොත් සාමාන්‍ය මිනිස්සු පැත්තට ගත්තොත් එහෙම දැන් ලංකාවේ නම් තාම ඒ තත්ත්වයට පත් වෙලා නැහැ. ඉන්දියාව වගේ තරඟයක් පෙරදුනහම මේ නිවසට ගල් ගහන තරමට ලංකාවේ ප්‍රේක්ෂකයෝ ඇවිල්ලා නැහැ. නමුත් අපි මේ සමාජ මාධ්‍ය සුරු කරද්දී දකිනවා දැන් පෙර කාලයකට වඩා ක්‍රීඩකයෙක් සමහරක් විට අසමත් වුණාම අසාර්ථක වුණාම දැඩි ලෙස දෝෂ දර්ශනෙට ලක් වෙනවා අපහාස කරනවා විහිළුවකට ලක් වෙනවා. මේක අතර අත්පුඩි ගන්න ප්‍රේක්ෂකයන් අතින්ම මේ කාරණාවත් සිද්ධ වෙන්නේ. ඔබ දැන් පරිණත ක්‍රීඩකයෙක් විදිහට මේ කාරණාව දකින්නේ කොහොමද මේ රසිකයන් ඇසුරේ? මේක ඒක සාමාන්‍යයි. සාමාන්‍යයෙන් අපේ රසිකයෝ ඇත්තම දැන් ක්‍රිකට් කියනකොට තමන්ගේ වැඩ විනෝ ඔක්කොම නවත්ත කියන බලනවා. ඒ සමානලාට ඇත්තට මේ ක්‍රීඩකයෙක් එක්ක සාමාන්‍ය ක්‍රීඩකයෙක් ඒ වගේ තත්ත්වයකට යන්නේ ඒක අනිත් පැත්තේ හැසිරීමත් එක්ක.
තමන් නිහතමානීව සාමාන්‍ය වෙනක බයින් සමාලලාට මඩත් පාර යනකොට වගේ සමහර මැච් පෑර දිනනකොට බැන බැනලා තියෙනවා. ඒක hina vela ගියා නම් මං හිතන්නේ ඒක ඔක ඇඟට ගත්තොත් තමයි ඒකට රියව ඒකට අනිත් අප මේ ප්‍රති ප්‍රතික්‍රියා කරන්න ගත්තොත් තමයි මං හිතන්නේ ඒක වැඩිදී නැත්තම් නිහතමානී. අනිවාර්යයෙන්ම මේ ජාතික තලයේ ඉන්නකොට ඒ සෑමදේම මඩ මඩ ප්‍රහාර ඒ වගේම මේ පිළිගැනීම හැමදේම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒව ඔක්කොම නිහතමානීව බාරගත්තොත් මං හිතන්නේ හරි ලේසි. හැබැයි ඒවට මේ ප්‍රතික්‍රියා කරන්න ගියොත් එක එක ආකාරයට මං හිතන්නේ එතකොට ඒක ඉතින් දරුණු වෙනවා. ඊට පස්සේ ඇත්තටම මොකද අපි හැප්පෙන්නේ ඒ වගේ වුණාම රටේ ජනතාවත් එක්ක ඉතින් බෞතරයක් එක්ක. එතකොට ඒකත් එක්ක ඒක හරි අමාරුයි. දේශපාලනඥයෙක් වුණත් ඒ වගේ වුණ ගමන් රටේ ඊළඟ ඡන්දේ නැති වෙනවා. ඒ වගේ එකක් තමයි මේක ඉතින් හරි පරිස්සමෙන් මේකල ඇත්තටම නිහතමානීව තමන් කටයුතු කරොත් තමන් කරන්න දේ මොකද්ද කියන එක හරි දැනගෙන කරොත් මං හිතන්නේ ඒක මේ ඉදිරියට යන්නේ කිසිම බාධාවක් වෙන්නේ නැහැ. අර ඉන්දියාවේ දේ වගේ අත්දැකීමක් ලැබුණා නේද අර අර දවසම තරගයේදී ඉන්දියාවත් එක්ක. ඔව්. ප්‍රේක්ෂකින්ගේ ඔබ මේ ගල් ගහපු එක එතන මේ ඒ කුමාර ධර්මසේනටයි එතුමනි මොන ඉවස ගන්න බැරුවා ඒක. ඉතින් අපි ඇත්තටම මේක අපේ ජයග්‍රහණය කරන්න අපි කරව ගත්තා. ඉතින් අපි ඇවිල්ලා කම්ප්ලේන්ට් කළා මේව ගල් ගන්නව බෑ කියලා මැච් එක නවත්තලා ඊට පස්සේ අපි ජයග්‍රහණය දුන්නා. හොඳයි. දැන් අපි තරඟයක් ගත්තම තරඟයකදී තරඟකාරී වෙන එක සාමාන්‍ය දෙයක් නේ. නමුත් දැන් අද ලෝකේ ගත්තම මිනිස්සු ජීවත් වෙන එකත් තරඟයක් විදිහට අරගෙන තියෙනවා. දැන් ඔබ ක්‍රීඩකයෙක් විදිහට මේ දිහා දකින්නේ මිනිස්සුන්ගේ මේ තියෙන තරඟය සාධාරණයිද? එහෙම නැත්නම් ඊට වඩා සැහැල්ලුවෙන් අපිට මේක ගන්න පුළුවන්ද? මෙහෙමයි. සැහැල්ලුවෙන් ගන්න පුළුවන්. ලද දෙයින් සතුටු වෙනවා. සාමාන්‍යයෙන් ඔක තර මේම සාමාන්‍ය පුද්ගලෙක්ට සල්ලි හම්බෙන්න තමයි වියදම් වැඩි වෙන්නේ. එතකොට තමන් දැන් අද රුපියල් 100කින් ජීවත් වෙනවා නම් එතකොට තමන් 100ට වෙනවා. ඊට පස්සේ කියන ඊට රුපියල් 200ක් අරනවා මම හිතනවා රයිට් මට රුපියල් 200 දැම්මම 100ක් ඉතුරුයි කියලා. හැබැයි අපි නොදනුවත්වම අර 200ට හැඩ ගහනවා. ඒ වගේ එතකොට දැන් තරංකාරීත්වයක් එන්නේ. එතකොට තමන් කොච්චර හම්බ කරාද මදි. ඉතින් ඔටෝමැටිකලි ඊට පස්සේ අලුත් ඇඳුම් ගන්නවා, අලුත් වාහන ගන්නවා, අලුත් ඕම වෑන ගියන් පස්සේ තරංකාරීත්වය ඕම ගිහිල්ලා ඊට පස්සේ තමයි කොච්චර සල්ලි හම්බ කරාද මදි. එතකොට තරංකාරීත්වය එහෙම නැතුව තමන් ඉන්න හම්බෙන මුදල ඉතුරු කරලා තමන් ඉන්න විදියට හිටියනම් මං හිතන්නේ තරකාරීත්වය මං හිතන්නේ බලපන්නේ නැහැ. සාමාන්‍ය කොහොමද ආගමික විශ්වාසයන් වලට ඔබ මුල් තැනක් ලබා දෙනවද ජීවිතේ? මම බුද්ධ ආගම මම ඒ බෞද්ධ දර්ශනය මම කරනවා. මම කියන්නේ මම මේ ගිහිල්ලා පේන්න පන්සල් ගිහිල්ලා මේම පොදි පූජා එහෙම ලොකුවට නෑ මම. හැබැයි මම බෞද්ධ ආගමික විදියට මම ඒක මම ඒ චාරිත්‍ර මම ඒ විදිහට කරනවා. මම බදාගෙන කරන්නේ. හොඳයි. බොහොම ස්තුති අප වැඩසටහන තුල තවත් විරාමයක් ලබා ගන්නට සූදානම් වෙන්නේ. නැවතත් බොහොම ඉක්මනින්ම බොහොම නැහැ. Coffee Studio with Mudita and Ishi. හොඳයි. හිතවතුනේ විරාමෙන් අනතුරුව නැවතත් ඔබ Coffee Studio සමගින් එකතු වෙන්නේ වැඩසටහනේ තෙවන විශේෂාංගය. අපේ ප්‍රමෝද්‍ය වික්‍රමසිංහ පිළිබඳව සහ වර්තමාන ක්‍රිකට් ක්‍රීඩා ශාස්ත්‍රය තුල කතාබහට ලක් වී තිබෙන කරුණු කාරණා පිළිබඳව විමසන්නටයි සූදානම් වෙන්නේ. එහෙමනම් මේ ලැහස්තිය ෆ්ලෑෂ් සෙග්මන්ට් එකට. හොඳයි ප්‍රමෝය, දැන් මීට වසර කිහිපයකට කලින් ඔබටත් චෝදනාවක් එල්ල වුණානේ මේ අර ක්‍රීඩකින් සම්බන්ධයෙන් ඔබ කරපු ප්‍රකාශයක් පිළිබඳව පරීක්ෂණ පැවැත්වුණා. ඇතැම් ක්‍රීඩකින්ගේ මේ තරඟ ජය පරාජයන් සැක සහිත හෝ එහෙම නැත්නම් ඒ පිළිබඳව විධිමත් පරීක්ෂණයක් කළ යුතුයි කියන තැන ඔබ හිටියා. ඒ වගේම මේ තරඟ පාවාදීම් පිළිබඳවත් අපි දකිනවා ඉතිහාසෙින්නම් ඇතැම් ක්‍රීඩකයන් විවිධ මත පළ කරනවා. හැබැයි ඊට පස්සේ ඒවා දිගින් දිගටම සම්බන්ධීකරණය වෙලා යන බවක් පේන්නේ නැහැ. මේවා හිටිතැනම නතර වෙනවා. ඒ කියන්නේ අදෘශ්‍යමාන හස්තයකින් මේවා නතර වෙනවද? මොකක්ද මෙතනින්ද ඇත්තටම වෙන්නේ? ඇත්තටම මුලින්ම කියන්න ඕන මම කියපු එක මම ඒක උනේ මේ එක වකවානුවක ඔය තරඟ කීපයක් පිළිබඳව ගොඩක් කතාබහක් ඇති වුණා. අස්වාභාවික සිදුවීම් වෙනවා කියලා. ඒක ඇත්තට මම නෙවෙයි කිව්වේ, ඒ කණ්ඩායමවල ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝම මට ඇවිල්ලා කිව්වා, අයියේ මෙන්න මෙහෙම දේවල් එනවා, ඒක පුහුණු කරුවොන්ට දැන් මෙන්න මෙහෙම දේවල් එනවා කියලා. හැබැයි ඕක හැම තැනම අපේ ක්‍රිකට් ක්‍රීඩකයෝ කතා කරා. තාරා මම දැනගත්තා මේක ඇත්තටම මේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට මේක වුණාද නැද්ද මම දන්නේ නැහැ. මේක හොඳ නැහැ. ඉතින් හැබැයි මේක කවුරුවත් කියන්නේත් නැහැ. මේක කවුරුත් මොකක්වත් එළියට දාන්නේ නැහැ. ඒකට මම ඇවිල්ලා මම ඊට පස්සේ මේක කිව්වේ මෙන්න මෙහෙම දෙයක් වෙනවා, මේක හොඳ නැහැ, මෙන්න මේක හොයන්න.
එච්චරයි බා මම ඕක ඊට පස්සේ එක එක විදිහට එක එක කෙනා අර්ථකථන වෙන වෙන විදිහට අර්ථකථනය කළා එක එක පැති වල අරන් යන්න හැදුවා මම ඇත්තටම ක්‍රීඩකයන් වෙනුවෙන් තමයි ඊට පස්සේ ඒකම තවත් මේ ක්‍රීඩකයොත් කිව්වා මේක හොයන්න කියලා ඇත්තනවා කාටවත් අවශ්‍ය වුණ එක හොයන්න බෑ ඒක සිද්ධු වෙන්නේ නැහැ මේ ඒ හැරෙන්න මම කවුරුවත් මේ ක්‍රීඩකෙක්ට ගහන්නවත් ක්‍රීඩකයෝ කීතරින් දන්නවන්නේ මම ඇත්තනවා ක්‍රීඩකයන් වෙනුවෙන් කරේ ඉතින් ඒ වගේ ගොඩාක් ඊට පස්සේ දැන් ඔය ආපු විදියට ගොඩාක් ඒ ඉස්සරහට ගියා ගිහලා ඊට පස්සේ මම නැවතුණා ඇත්තටම ඉතින් දැන් අපිටම දැන් තියෙනවා ඇන්ටි කරප්ෂන් කියලා හැමදාම ළම රටේම තියෙනවා හැබැයි දැන් ඒක හොඳ වෙලාවට ලංකාවේ ඒක දඩුවම් දෙන්න පුළුවන් නීතිය ඒක නීතිය ගෙනල්ලා තියෙනවා ඉතින් මම හිතන්නේ මේ ඉදිරියට ඕක වෙන්න අවස්ථාවක් නැහැ දැන් මොකද නීතිය දෙන්නේ හින්දා කවුරු බයයි ඉතින් මම හිතන්නේ ඉදිරියේදී මම හිතන්නේ කවුරුත් ඔර පෙළඹෙන ගන්නේ නැහැ ඉතින් ඒ වගේම තවත් හොයන්න අවස්ථාවක් එයිද කියන එක මට මං හිතන්නේ අවශ්‍ය වෙයි කියන එක. එනිසා බත් ඇතනින් එහාට ඒක ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නෑ මම ඒක එතනින් එහාට මං කිව්වා එච්චරයි. මගේ ඇයිල් මගේ ඒක උදිර කොයිලාකවත් ඒක දිගට ඇදගෙන යන්න කිසිම අවස්ථාවක් උන්නේ නැහැ. මම ඇත්තටම මම කිව්වේ මේක හොයන්න මෙන්න මේ වගේ කියලා මගේ ඉන්සිඩන්ට් එකත් මන්නේ මේ වගේ කියලා මට ඒ කියපු ටික කිව්වා. ඒක එතන ඒ වෙලාවේ හොයාගත්තා නම් ඇත්තටම ගොඩාක් දේවල් මේ වෙලිට ගන්න තිබ්බා. ඉතින් මම ඉතින් මගේ යුතුයකමක් විදියට මම මේක තැන් තැන් වල කට්ටිය කතා කරන එක නවත්තන්න මම ඒක ඉතින් ඉල්ලලා එක තැන යාල දුන්න මෙන්න අවස්ථාව දැන් මොන්නේ මෙහෙම යද්දී වෙනවා මෙන්න මේවා කතා කරනවා මේක පොඩ්ඩක් හොයලා බලන්න එච්චරයි ඒක යාලගේ යුතුයකම ඔව් හොඳයි දැන් අපි මේ ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වය සම්බන්ධයෙන් කතා කරොත් එහෙම මහේල සහ සංගකාරට පස්සේ ලොකු අර්බුදයක් ආවනේ මේ නායකත්වය කාටද පවරන්නේ කියන දේ එතෙන්දී එක් පිරිසක් චෝදනා කරා මේක ඒ හිටපු ජේෂ්ඨයින් හරි දෙවෙනි පෙළක් හැදුවේ නැහැ. මේ නිසා තමයි මේ නායකත්වය අර්බුදය ආවේ. ඒකට තව පිරිසක් වුණා නැහැ. මේක තේරීම් කමිටුව තමයි බාර ගන්නට ඕනේ කියලා. දැන් ඔබ හිතන විදිහට කොතනද මේ අර්බුදය ගොඩනැගුණේ කොතනින්ද නායකත්වය සම්බන්ධ? මහේලා සංගා ක්‍රීඩා කරනකොට අවසාන කාලේ මමත් හිටියා. මම තේරීම් කමිටු සමාජිකයෙක් සමත් එක්ක. එතකොට අශානුයි මම සනත් අපි කිව්ව ජමින්ද මෙන්ඩිස් එරික් උපශාන්ත අපි හිටියා. හැබැයි අපේ තිබ්බ දැක්ම අපි සංඝ මහේල එල්ට යනකොට අපි ක්‍රීඩකයෝ හදලා තිබ්බා. මොකද ඔය තිරිමාන්න චන්දිමාල් අපිට ඒගොල්ලෝ හැම තැනම ක්‍රීඩා කරා. මොකද සංඝ මහේල නැති වුණ ගමන් ටක් කාලේ ඒ පොසිෂන්ස් වල හැබැයි ක්ලබ් වල ඒගොල්ලෝ නම්බර 3 නම්බර 4 ක්‍රීඩා කරේ. ඒ සංඝ මහේල ක්‍රීඩා කරන තැන්වල කොමරි ඊට පස්සේ 2014 අවසාන වෙනකොට 2015 වෙනකොට අපේ මේ කාලය අවසන් වුණා. ඊට පස්සේ ආපු තේරීම් කමිටුව තමයි මං හිතන්නේ මේ දෙන්නා ආපු ගමන් මේ දෙන්නා ඒ තැන්වල විපාවිච්චි කරේ නැහැ. ඊට අලුතෙන් ගෙනලා දැම්මා කට්ටිය. එතකොට අපි බලාපොරොත්තු වුණ දෙන්නා උන දෙන්නා එළියට ගියා. ඊට පස්සේ ඒකෙන් තමයි ඒ බේවකින් තමයි අපි තාමත් හොයන සංඝ දැන් ඇන්ජලෝ මැතිව්ස් ඉන්නවා. දැන් චන්දිමාලා අය වෙලා ඉන්නවා. දැන් තිරිත් ඉන්නවා. හැබැයි දැන් ගොල්ලන්ගේ අවසාන කාලේ. හැබැයි දැන් අපි දැනගන්න ඕන දැන් ඉස්සරහට මේ අනුභවය තමයි සංඝ වගේ මහේලා ඒ වගේ දෙන්නේ තාම මෙතෙන්ට හදන්න. ආ ඉතින් තාම ඒ හොයාගෙන තාම කළා නැහැ. මේක දැන් මම දැන් තේරිකම් සමාජයේ කීදේට මගේ මේක තමයි කොහොමාරි ඉස්සරහට ඔය දෙන්නේ කද මොකද දැන් තිරිමාන්නත් තව කිව අවුරුදු දන්නේ නැහැ කොච්චර ක්‍රීඩා කරද කියලා. මැතිව්ස් කොච්චර කාලයක් ක්‍රීඩා කරද දැන් දැනටමත් ඉන්ජරිස් එක යන්නේ. චන්දිමා කොච්චර කාලයක් ක්‍රීඩා කරද දැන්. ඉතින් හැබැයි මේ තුන් දෙනා අර විශ්‍රාම ගන්න කලින් අනිවාර්යයෙන් මෙතෙන්ට දෙන්නේ හොයන්න ඕන. කුසල් මෙන්ඩිස් ඉන්න කුසල් මෙන්ඩිස් එන සමේ මම දැනට වෙලාව හොඳ නැහැ කිව්ව දක්ෂ ක්‍රීඩකයෙක්. නමුත් ඔහු ඒ කාලේ ඉතාමත්ම කළු පැල්ලම ගෑන්නේ. ඉතින් ඒකෙන් හින්දා දැන් ලොකු ටාස්ක් එකක් තියෙනවා මේ දෙන්න හොයන්න. ඉතින් අතනින් තමයි අර 2014 ඊට පස්සේ ආපු තේරීම් කමිටුත් එක්ක තමයි මොකද සාමාන්‍යයෙන් තේරීම් කමිටුවක් තමන් ප්‍රතිපත්තියක් ගෙනිච්චයන් පස්සේ මං හිතන්නේ ඊළඟ වෙන කට්ටිය ඒක කන්ටිනියු කරන්න ඕනේ. ඒක ඒගොල්ලෝ කරපු දේ අරන් ගිහිල්ලා පුළුවන් ඊට පස්සේ වෙනස්කම් කරන්න. නමුත් එක පාටම මේ එකපාර යූටර්න් හරි අංශකණුවකින් හැරෙව්වොත් මං හිතන්නේ ඊට වඩා මේ අමීපි අත්දැකීම් වෙන්නේ. ඇත්තටම දැන් ඒක තමයි වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් තේරීම් කමිටුකට ලැබෙන කාලේ ප්‍රමාණවත් අවුරුදු දෙකක් හරි විදියට නම් සාමාන්‍යයෙන් ලොකු සලානයක් යනකම් අවුරුදු 4කටවත් දෙන්න ඕන. මම සාමාන්‍යයෙන් අවුරුද්දකින් කරන්න අමාරුයි. 96 කණ්ඩායමේ හිටිය සමහර ක්‍රීඩකයන් දේශපාලනයත් සමග සම්බන්ධ වුණානේ. එතනනොත් තවත් සමහර පිරිසක් අමාත්‍ය ධූර දක්වා ගමනක් ගියා. ඔබත් දේශපාලනයත් සමග එකතු වුණා. නමුත් සුපුරුදු ක්‍රිකට් ක්‍රීඩාවත් සමගම බොහොම ටික කාලයක්කින් එකතු වුණා. මොකක්ද මේකට හේතුව? ඔබ බලාපොරොත්තු වෙච්ච දේ එතන තිබ්බේ නැද්ද? මොකක්ද හේතුව? නෑ, ඇත්තටම මගේ ඒ දවස්වල
මගේ මුරලිගේ ක්‍රිකට් ගහන කාලේ අපි දෙන්නගේ ප්‍රියතම දේශපාලනඥය තමයි මහින්ද රාජපක්ෂ අගමැතිතුමා. ඒ දස මොකද අපි එතුමාව දන්නේ මම හිතන්නේ 1990 ගණන් වල ඉඳලා. ඊට පස්සේ අපි දෙන්න එතුමාගේ දේශපාලනේ ඒ කාලේ කරපු විදිය අර කෑ ගහගෙන යන විදිය අපි හරි මම මුරලි හරි ආසයි. ඇත්තටම මමයි මුරලි එකතු වෙලා 2001 මතක ක්‍රීඩකයන්ගේ සංගමය පටන් ගන්නවා. ඒ සංගමය පටන් ගන්නකොට ඒ සංගමේ අපේ අනුශාසක කෙනෙක් විදිහට මමයි මුරලි එතුමව ගෑනල එතුමට කතා කරලා කිව්වා අපි දැන් මේ වගේ ක්‍රීඩා සංගමයක් පටන් ගන්නවා අපිට ඕන කවුරු හරි පෙරලිය කරන කෑ ගහන අපිට මේව කරන්න ඉස්සරහට ගෙනියන්න. ඒකනේ එතුමාට අපි ආරාධනා කරා එතුම කිව්වා මේ අනිවාර්යෙන්ම එතුමා මේ එන්න මේ දවසල මල්ලිලා කියලා අපිට කතා කරන්නේ මේ දාන්න මල්ලි මං එන්නම් කියලා. අපේ පළවෙනි AGM එක ටච් එකේ තිබ්බේ පොඩි කාමරයක මේ අපි ක්‍රීඩකයෝ 20ක් විතර එකතු වෙලා එතුමා ඇවිල්ලා ඊට පස්සේ අපිත් එක්ක ඒ කාලේ එතුමා ඊට පස්සේ අපි ක්‍රිකට් එක ෆන්ඩ් රේසින් ඒව කරනකොට එහෙම එතුමා ඇවිල්ලා සෑහෙන ඉන්නවලු අපිත් එක්ක ඒක උඩ ඊට පස්සේ මුරලිදරන්ගේ විවාහ මංගල්‍ය දවසේ එක්තරා දේශපාලඥෙක් මට ආරාධනා කරා මේ අපේ එතුමාගේ මේ කියන්නේ මහින්ද එතුමාගේ අනිත් පැත්තේ පාර්ශවයෙන් මේ මාතර මෙහෙම වේකන්සියක් තියෙනවායි සංවිධායකකමට මට එන්න කියලා. ඉතින් මම ඇත්තටම ඒලා එන සෙනග නටන ගමන් තමයි මේ කතා කරේ. මම රයිට් රයිට් කිව්වා. මම ඊට පස්සේ මට ඒක මතක නැහැ. ඊට පස්සේ ලංකාවට ආවම පස්සේ මගේ පස්සෙන් ආව මෙන්න මේම හරි දැන් එක ගන්න කියලා. එතකොට ඇත්තටම මට මේ එතකොට මහින්ද එතුමා අගමැති ලාකට ඉතින් එතුමා එතකොට ජනාධිපතිවරණයට ඉල්ලන නේවල තිබ්බේ නැහැ. පස්සේ මං එතුමත් එක්කගෙන ඉන්න මං එතුමකින් ගිහිල්ලා ඉතින් මං අහුවා මෙන්න මෙහෙම එකක් තියෙනවා මට ආරාධනාවක් තියෙනවා මේ මොකද කරන්නේ කියලා. මම ඇත්තටම බලාපොරොත්තු නොවන උත්තරයක් ආවේ. එතුමා කිව්වා මම ඔයාව දේශපාලනයක් පටන් ගන්න යන්නේ මට ඒක නවත්තන්න බෑ. ඔයා ඒක බාර ගන්න. බාරගෙන කරන්න කියලා. ඊට පස්සේ ඉතින් මටත් හිතුණා මේක ට්‍රයි කරන්න ඕන. එතුමාගේ ආශිර්වාදය මැද මං ඊට පස්සේ මං කරලා මම බාරගත්තා. බාරගෙන ඉතින් මම පළවෙනි වතාව පළවෙනි වතාව ඊට පස්සේ මම ඊට පස්සේ ඒක පත්තිම ලිපිය ගන්නකොටම ගමේ ඉන්න කොහොම දේශපාලනය සම්බන්ධයි ඇවිල්ලා මාත් එකතු වුණා අර කරන්න මේ කරන්න කියලා. ඒ වගේම ඔය මම එතකොට තමයි ඇත්තටම මාතර තියෙන ඔය කුලමල ඒවත් මම දැනගත්තේ. මොකද ඊට පස්සේ මම ගිහිල්ලා මට හොඳට මතකයි මම පළවෙනි දවසේ මාතරට යනකොට මේ අර බෝධිය ගාව පිළිගැනීමක් තිබ්බ මාතර බෝධිය ගාව. එතකොට මට එක්කෙනෙක් ඇවිල්ලා මුද්දක් දාලා මට ඉතින් ප්‍රමෝද මාතේ මොනුණක් කවන්නේ මේක රැක ගන්න කියලා. මම දන්නේ නැහැ මොකද්ද කියලා. ඊට පස්සේ මම ගෙදර ඇවිල්ලා ඇහුවා මොකද්ද කියලා. එතකොට තමයි දැනගත්තේ මේ මොකද්ද කියන එක මාතර තියෙන. ඒ වගේ ගොඩාක් ඇත්තර එතුමගේ ආශිර්වාදයෙන් තමයි පස්සේ මට නිින්දක් නෑ. රෑට දෙකට ගෙදරට එනවා හරග මේකයි. එතකොට අපේ අම්මලා තාත්තලාත් මේක අලුත් අත්දැකීමක්. මන්නේදී මං ඉතින් අමරගේ තාතරයි කියලා තියෙන කවුරුත් ආවත් නැගිටින්න එපා කියලා හරින් ආපු ගමන් අම්මා කියන අන්නන කට්ටිය ඇවිල්ලා කොහොම පුළුවන් දේශපාලනය ගන්න කියලා. ඊට පස්සේ ඒ වගේම මුළු මාතර මට හිට ඔක්කොම යාළුවෝ දෙපැත්තට වෙදුනා. පක්ෂ දේශපාලනේ උඩ කට්ටියක් කතා නොකර හිටියා. ඉතින් මම දැනගත්තා මේක එච්චර හරියන වැඩක් නෙවෙයි. ඊට පස්සේ අර පෝස්ටර් ගහන්න ගියන් පස්සේ මොකද මම දැන් අලුතෙන්මනේ මටත් හරි ජොලි මේක. මම දැන් මේ සංවිධායක නෙවෙයි. මමත් අර කොහොම කර කොල්ලොත් එක්ක රෑට පෝස්ටර් ගහන්න යනවා. ඊට පස්සේ එක දරුණු සිද්ධින් දෙයක් වුණා අපේ වාහන වගේ එකට ගහලා. ඒ වගේ මට තාම ඔය සමහර ගන් තියෙන යන්න බැරි ඒ වගේ. ඊට පස්සේ මං හිතුවා දේශපාලනයෙන් පස්සේ කැන් ඊට පස්සේ ඡන්දෙ තිබ්බ ජනාධිපතිවරණේ. මේ ජනාධිපතිවරණයෙන් පස්සේ අතන මාස දෙකයි තුනයි මං කරේ. ඊට පස්සේ මං මට කිව්වා අය නගර සභාවට මාතරට ඉල්ලන්නේ එහෙම කියලා. මං ගුවන්නේ අම්මෝමට නම් බෑ මේක නම් ඇති. ඉතින් පස්සේ මම මේ දේශපාලනයට සමුදුන. මම මාතරට ගියා ජය ජීවේ ජවයේ සමග ප්‍රමෝද වික්‍රමසිංහ මාතරට කියලා. ඊට පස්සේ මාස තුනෙන් ආයි ගැහුව මේ පෝස්ටරේ ජය ජීවේ ජවයේ සමග කොළඹ ප්‍රමෝද වික්‍රමසිංහ නැවතත් කොළඹට ගියා. සමුදුන්න ලස්සනට. හොඳයි මේ ආපහු ක්‍රිකට් පැත්තට ආවොත් එහෙම දැන් මේ දවස්වල ක්‍රිකට් ක්‍රීඩකෙන්ගේ ආබාධ ගැන වැඩිපුර
කතා බහට ලක් වෙන කාලවකවානුවක් බවට පත් වෙලා තියෙනවා. මේ ඉතිහාසයත් එක්ක සංසන්දනය කරලා බලද්දී ඔබේ කාලේ ඔබේ પરම්පරාවත් එක්ක බලද්දී ඒ කාලේ මෙච්චර ආබාධ ගැන ඇහුවේ නැහැ සහ මේ විදිහට ආබාධ වලට ලක් වුණ නැහැ. මොකක්ද මේ හිටි හිටි ට්‍රේඩකින් මේ වගේ ඉරණමක්වත් උනේ? ඒකමම නයිබම එක එක විදිහට දකින්න ඕනේ. මේ මොකද දැන් අපි ගහන කාලේ මම දන්නු මට වාස් මගේ තිබ්බ මේ වල්ලු කර ඇන්කල් එකේ ඉන්ජරි එකක් වාස්ටත් ඕක තිබ්බා. ඊට පස්සේ මගේ ෂෝල්ඩර් එකේ ඉන්ජරි එකක් තිබ්බා. හැබැයි ඇලෙක්ස් දැන් අපි ඇලෙක්ස් කොන්ටෝරි එන්න කලින් අපි ඉන්ජරි කියන එක දන්නේ නැහැ. පකුල් රි දෙනවා අර රි දෙනවා මෙහෙ රි දෙනවා. එතකොට අපිට ෆිසියෝതെරපිස් කෙනෙක් මොකක් කවුරුවත් නැහැ ඒ කාලේ. මට ඒක නැහැ මට කියන්න පුළුවන් ඔය කාලෙත් කීපෙම මං හිටියා. එතකොට හිටියේ අපිට හිටියේ සාමාන්‍යයෙන් මැසි මසාජ් කරන එක. එයා තමයි අපි ඩොක්ටර් කියන්නේ. සාමාන්‍යයෙන් කකුල් රිදෙනවා කියව ගමන් එයා ගාව තියෙන ස්ටීමර් එක. මේ මේ අර ස්ටීම් වෙන එක වාම නද හුමාලේන එක. ඉතින් ඉස්සෙල්ලම කරන්නේ හුමාලේක අල්ලනවා. අර මෙහෙම දාපු පප්ලග් එක ගම අර වතුර උණු වෙලා ඕම වෙන සූ ගාලා දැන් අපි අර කකුල් රිදෙන දැන අල්ලන් ඉන්නවා. ඊට පස්සේ එයාගේ ඇඳ දානවා. ඊට පස්සේ අල්ට්‍රා සවුන්ඩ් කියලා තියෙනවා. ඒක අල්ලනවා. අර අතෙන්ටම දැන් හුමාලේ අල්ලපු දැන්ට මේක අල්ලනවා. ඊට පස්සේ ඒකේ වුණාන් පස්සේ අයිල යා සංග්ලාස් දෙකක් දානවා එයක් දා ගන්නවා ලේසර් මොකක් දෙයක් අල්ලනවා. හැබැයි කොබර තුනින් එකකට අයිසුත් තියෙනවා. ඔය හතරෙන් එකකට හොඳ වෙනවා. ඉතින් අපි දන්නේ නැහැ. ඒක තමයි ඉස්සෙල්ලම තිබිච්ච අපේ බෙහෙත. බෙහෙත. ඊට පස්සේ තමයි ඇලෙක්ස් කොන්ටෝරි එන්නේ. ඊට පස්සේ තව හිටියා මේ ඊශ්‍රායෙල් හිටියා ඊශ්‍රායෙලෙන් හිටියා අයිල ඩෑන් කීසල් කියලා ඊට පස්සේ ආවා. එයා ඇවිල්ලා ඇකියු පංච කියලා තිබ්බේ. ඉතින් අපි මොනවා කිව්වත් අර කොත්තමල්ලියට මෙතන දානවා කන්ට තියෙන නිින්දයක් නැහැ කිව්ව ගමන් අර ඒ වගේ ඊට පස්සේ කටු ගහනවා ඒ වගේ ඒව තිබ්බා. ඊට පස්සේ තමයි කොන්ටූරි එන්නේ. කොන්ටූරි ආවන් පස්සේ තමයි ඇත්තටම වෙනස් වුණේ. එයා ඇවිල්ලා ඉස්සෙල්ලම අපි ෆිට්නස් අපේ හැදුවා. මොකද එයාගේ සෙෂන්ස් එහෙම හරි අමාරුයි. එයා උදේට දුවන පැයක් හරිම අමාරුයි. මට මුල ටිකේ අපිට හරි අමාරු නැ කරන්න මම කරේ. ඊට පස්සේ එයාගේ දෙන ෂෙඩියුල් එක බලලා මම ගල්කිස්සේ දෙයි බීච් එකට ගිහිල්ලා අර ඕෆ්ස් එයාගේ නිවාඩු දවස්වල මම තනියම බීච් එකේ දුවනවා. බීච් එකේ දුවලා ඊට පස්සේ ඇලෙක්ස් දෙන එක මට හරි ලේසි. අර කලින් එරි එරි දුවලා ඇලෙක්ස් දුන මම තමයි හැමදාම ඉස්සරහින් යන්නේ. මේ හැමදාම ඉස්සරහින් මමයි වාසිය අප දෙන්න යනවා. ඒ වගේම ඊට ඒකෙන් කරේ ඇලෙක්ස් අපේ මෙන්ටලි ටෆ් කරේ. ඒ වගේම තව අතක් චන්ද්‍රශාන් අපි කාලයක් දැම්මා මේ රග ක්‍රීඩකයෝ ගහන ක්‍රීඩකයෝ කරන ව්‍යායාම කරන්න. ඒකෙන් ගොඩාක් තවත් අපි හයි වුණා. ගොඩාක් අපේ මනස හයි වුණේ. ඊට පස්සේ කරේ ඇලෙක්ස්ගේ තව එකක් තිබ්බා. එයාගේ මේ එකක් තමයි තරඟයකට සහභාගී වුණොත් 11 දිනකට වාසෙල්ලම් කරනවා නම් කව මැච් එක ඉවර කරන්න ඕන. එතකොට හැමතිස්සෙම අපි කොච්චර මොන කකුල දෙකට කැඩුනත් ඇතුළට ආපු ගමන් ඇලෙක්ස් කෙලීම මොන හරි කරලා පේන් කිලර් එකක් දීලා හරි ගැට ගහලා අවුට්. අවදාවත් මගේ නම එයා බැරි මුණත මගේ අන්තිමටම මම තරගයන් නැවතුවේ. මගේ කකුල අමාරු වෙලා එයා ඊට පස්සේ මගේ මේ ඉසෙල් පේන් කිලර්ස් දීලා කකුල ඔක්කොම අර ස්ට්‍රැප් කරලා බෝල් කරන්න කිව්ව ගිහිල්ලා ඒක අපි මෙහෙම වදිනකොට අර බෝනස් එකක් මේ දෙකකට වදිනවා. එතකොට රිදෙනවා. පස්සේ ඇවිල්ලා කිව්වම ඊළඟට එයා ඊළඟ ඩොක්ටර් සීරි කන්නංගර කියලා හිටියා ඔස්ට්‍රේලියාවේ මේ අපේ ලංක ශ්‍රී ලංකා ඩොක්ටර් එයාට එන්න කියලා මම හොඳට මතකයි. එහෙම කට්ට දෙක මැදන් නවලා අර බෝනස් එක මැදට මේ පේන් කිලර්ස් දැම්මා. දාලා ඊට පස්සේ බෝ ගන්න කිව්වා ඒත් රිදෙනවා. ඊට පස්සේ එයා කකුල හරියට පල්ලු වල මෙතන පල්ලෙහාට ඉන්ජෙක්ෂන් එකක් දීලා හිරිවැට්ටුවා. හිරිවැටලා ගිහලා බෝ දැන් මම දුවනකොට මේ කකුලක් යනවා තේරෙන්නේ නැහැ. එච්චරට එයා අන්තිම වෙනකන් එයා බේව කරනවා. ඒ වගේ තමයි වාසුත් උනත් දැන් මගේ අතිශෝල් ඉන්ජින් උනත් එයා අන්තිමටම එයා කිව්වා ලාස්ට් මැච් ප්‍රමෝදේ කම්ප්ලීට් ඊට පස්සේ කිලෝ ඔපරේෂන් එක කරමු කියලා. එතකොට අපි හැබැයි මේ පේන් එක දරාගෙන ගහන්න අපි කොහොම හරි අපිට තිබුණා. හැබැයි දැන් මං හිතන්නේ දැන් වෙන්නේ නැත්තේ දැන් ක්‍රීඩකේ පේන් එක එනවා කියපු ගමන් අපේ මන් දැකලා තියෙනවා. මම මේ දවස්වලත් මම අත්විඳිනවා. මෙයාලා කරන්නේ දැන් මේ ක්‍රීඩකයා කොහමර මැච් එක දැන් පහුගිය සවුත් ආෆ්‍රිකා තරගයේ බැලුවොත් එක තරගයේ ක්‍රීඩකේ 4 දෙනෙක් ඉන්ජ වුණා. හැබැයි මම දැක්කේ නෑ ඒක අර බෞද්ධ චිකිත්සක විදියට ඒ යන ක්‍රීඩකේ ආයි ගස්සනවා. මොකද එතන වෙලා තියෙන්නේ ක්‍රීඩකයා රිදෙනවා කියනකොට හරිය බයයි ගස්සන්න. ඇලෙක්ස් කෙනෙක් තියෙන්නේ ක්‍රීඩකේ දැන් මම කිව්වොත් මට රිදෙනවා කියලා
ඇලිස් කොයිලාකවත් කියන්නේ එයා කියන්නේ මැනේජ්මන්ට් යාමට ගහන්න මෙයාට ගහන්න පුළුවන් කියලා. දැන් මං හිතන්නේ දැන් ඒක වෙන්නේ නැහැ. අර බෞසිකිස කියනවා මෙයා not available කියලා. ගහපුවා එයා පැත්තකට යනවා. හැබැයි එයා කියන්න ඕන නැහැ මෙයාට මේව කරලා මේ ස්ට්‍රැප් කරලා මම පේන් කිලර් දීලා එයා ඔය ඊළඟ දවසට හරි සූදානම් කරලා නැහැ මෙයාට ගහන්න පුළුවන් කියලා. අල්ටුමක මැක්සිමම්. මගේ මේ එක තරඟයකට සහභාගී වුණා නම් 11 දින අතරේ එයා මැච් එක කම්ප්ලීට් කරන්න ඕන. එහෙම නැත්නම් මං හිතන්නේ ලංකා කණ්ඩායම ක්‍රීඩා කරන සුසු නැහැ. මොකද මෙතන මේ කියන්නේ එයා ෆිට් කෝ ෆිට් නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය ෆිට් වෙනවා ෆිට් හොඳ ෆිට් ක්‍රීඩකෙක් නම් හොඳ ඒ කියන්නේ ශක්තිමත් ක්‍රීඩකෙක් නම් මෙතන හරි ටෆ් මෙන්ටලි ටෆ් මෙන්ටලි ටෆ් කියන්නේ ඕන පේන් එකක් තරයින ගහන්න පුළුවන්. ඒක ටෆ් නැහැ කියන්නේ පේන් එකක් තරම් ගහන්න බෑ කියන්නේ එයා ෆිට් නැහැ. ෆිට් නැහැ කියන්නේ ලංකාවේ ක්‍රීඩා කරන සුසු නැහැ. ජාතික කණ්ඩායමට සුසු සුසු නැහැ. හොඳයි බොහොම ස්තුතියි එහෙමනම් තෙවන විශේෂංගයේදී ලබා දුන්න අදහස් වලට පිළිතුරු වලට අප තවත් විරාමයක් ලබා ගන්නට සූදානම් වෙන්නේ වැඩසටහනේ නැවතත් බොහොම ඉක්මනින් ලබමු. Coffee Studio with Mudita and Ishi. හොඳයි විරාමෙන් අනතුරුව නැවතත් Coffee Studio සමගින් එකතු වෙන්නේ වැඩසටහනේ අවසන් විශේෂාංගය. තවත් අපි කෙටි ප්‍රශ්න කිහිපයක් අහන්න ලෑස්ති ප්‍රමය කෙටි පිළිතුරු බලාපොරොත්තු වෙනවා. Coffee එකක් බොන ගම. මම අහුවත් එහෙම මේ ඔබ ඉන්දියාවේ කැමැතිම ක්‍රිකට් නායකයා කවුද සහ ඒකට හේතුව මොකක්ද? ඉන්දියාවේ කැමැතිම ක්‍රිකට් නායකයා ධෝනි. ධෝනි. මොකද ඇත්තටම ඔහු කණ්ඩායමක් එකට තියාගෙන ගොඩාක් ගොඩක් ජයග්‍රහණ ගෙනාවා. ඒ වගේම මේ හරි නිහතමානි. මොකද හැමතිස්සෙම කණ්ඩායමේ ඉස්සරහින් හිටියා. ඒ වගේ හොඳට කණ්ඩායම කලමනාකරණය කරලා හොඳට ඉදිරියට ගෙනාවා. මම හිතන්නේ ඔහු තමයි මගේ කැමති නායකයා. සාමාන්‍ය කවුද මේ විදේශ ක්‍රීඩකයන්ගෙන් තාමත් ඔබත් එක්ක සමීප ගනුදෙනු කරන ඇසුරු කරන අය? ඇත්තටම මෙච්චරම සම්බන්ධයක් නැහැ. බ්‍රෙඩ්ලි මාත් එක්ක තාමත් සම්බන්ධයි. සිදු නවජොත් සිදු හම්බුණාම වීලු කරනවා. ඒ වගේ ඉතින් ලොකුවට සම්බන්ධකම් ඇත්තරම නෑ දැන්. හොඳයි දැන් කණ්ඩායමේ ඔබ අතිශය මිතුරුකමක් පවත්වපු ක්‍රීඩකයනේ මුත්තයා මුරලිදර. ඔහු සම්බන්ධයෙන් තියෙන රසවත්ම මතකෙ මොකක්ද? ඔහු සම්බන්ධයෙන් ගොඩාක් රස මතක තියෙනවා. මේ මුරලිගේ තියෙන හැමතිස්සෙම මේ ඕන දෙයක් කිව්ව විශ්වාස කරනවා. ඉතින් හරි ලේසි ලනු දෙන්නේ හැමදැනම දැන් ගොඩාක් කටි කතා හැමදැනම. ඒ වගේම හරිම නියතමානි හරි උදව් කරන්න කැමති. ඉතින් ඇත්තටම රසවත් කියන්නේ ඉතින් රසවත් මතක ගොඩාක් තියෙන මට එකක් කියලා නෑ. ඉතින් අනිත් එක ඒ තියෙන රසවත් මතක මම සම්මේලක වැඩසටහන කියන්නත් තමයි. ඒ තරම් රස. ඔබ ක්‍රිකට් පිටියේදී දැඩි ලෙස ආවේගශීලීත්වයට පත් වුණ අවස්ථාව මොකක්ද කියලා අහුවත්. ක්‍රිකට් පිටියේදී ඇත්තනම දැඩි ලෙස කියන්නේ හැමදාම ඉතින් මේ අපිට කියලම තිබ්බේ ක්‍රීඩා කරනකොට මේ hina වෙන්න බෑ. ඊපස්සේ දැන් මේ ෆීල් කරන්න ගියන් පස්සේ එකක් තමයි hina වෙන්න බෑ. ඊළඟට පිතිකරුවන්ගේ කතා කරන්න බෑ. ඊළඟට බැට්ස්මන් බෝල් කරලා බැට්ස්මන් දිහා බලලා hina වෙන්න බෑ. අර සමහර කට්ටිය ගිහිල්ලා අර බ්‍රේක් එකේ බැට් එක අරගෙන ඒව කරන්න බෑ. ඉතින් හැමතිස්සෙම කියන්නේ මට ඇත්තටම හොඳ මතකයි මේ SSC ක්‍රීඩා කරන්න ආවන් පස්සේ අපේ හිටපු මයිකල් ඩිසොයිස කියලා දැන් නැති වුණා පහුගිය කාලේ. මම දැක්ක හොඳ කලමනාකරෙක්. ඔහු තමයි SLM හිටියේ. ඉතින් එයා සිංහල ඉච්චර බෑ. ඉතින් හැමතිස්සෙම සිංහල තියෙන සිංහල ඉන්නේ අසභ්‍ය වචන ඉන්නේ. ඉතින් මම ඒ දවසට ආපු ගමන් ඉතින් බෝල් කරලා hina වෙනවා. මට මන් දවසක් කතා කරලා කිව්වා නම් නානකොට කොහොමද යකෝ උඹ ෆාස්ට් බෝලර් කෙනෙක් ඉන්නේ hina වෙයි බෝල් කරලා කියලා මට කිව්වා බැට්ස්මන්ට දාලා හොරවන්නේ නෙවෙයි. එදා ඉඳලා මම අරගෙන ඊට පස්සේ සාමාන්‍ය ඉතින් ඕනෙක් කෙනෙක්ට බවුන්සර් එකක් දාලා ඉතින් ගිල්ලා මේ බැනලා ඒ වගේව කරනවා. ඉතින් ඊට එහා ලොකු මේ ගන්නෑ. මොකද මේ අපි 11 දිනක් මැද ඉන්නෝනේ. ඉතින් ලොකු තරහක් යන්න අවශ්‍ය නැහැ. මොකද ටිකක් මොක් හරි පොඩි මේකක් දාගත්ත ගමන් අනිත් ක්‍රීඩකයෝ ඇවිල්ලා ඒකට මැදිහත් වෙනවා. ඒකේ ඉඳන් ඊට පස්සේ මීට පැත්තට ඉන්න තියෙන්නේ. හොඳයි මම අහුවොත් මේ 1996 කණ්ඩායමේ වැඩිම
කාන්තා ආකර්ෂණය තිබ්බ ක්‍රීඩකයා කවුද? 96 කණ්ඩායමේ වැඩිම අරවින්ද සිල්වා. අරවින්ද අයියා. දැන් ඒ දවස්වල ඇත්තම කොහොමද මේ දැන් වර්තමානයේ මම හිතන්නේ දැන් ඉන්න ක්‍රීඩකින්ට වඩා මේ තරුණියන් විතරක් නෙවෙයි තරුණයෝ මේ පොදුවේ ගත්තාම ප්‍රේක්ෂක ප්‍රතිචාර ඉතාමත් ඉහළයි මේ අත්දැකීම කොහොමද මතක තියෙන්නේ? ඇත්තටම මේ දවස්වල මේ අපි කාටත් ගොඩාක් තිබ්බා මේ රසිකයෝ හිටියා. මට මතකයි ඒ දවස්වල ෆෝන් එකෙන් මොබයිල් ෆෝන්ස් නෑ. Facebook නෑ. Facebook නෑ. ගොඩාක් අපි ගෙවල් වලට මේ එනවා ලියුම්. එක එක්කෙනා මේ අපිට ලියලා මේ ඉතින් දැන් මගේ ඇත්තටම දැන් මම හිටියේ ඒ දවස්වල මමයි තව මගේ මාතර මිතුරන් කීප දෙනෙක් එක්කට නැවතර හිටියේ. හැමදාම ගෙදරට ලියුම් ආව ගම ඇඩ්‍රස් එක තියෙන අර තරුණයාගේ පත්‍ර වල යනවා අපේ මේ ගෑම්පස් එක ගොඩක් ඒදවසල ඇඩ්‍රස් එකක් තියෙනවා මේ පත්‍රය යනවා නම ඇඩ්‍රස් ලිපිනේ ඔක්කොම ඒවට තමයි ලියන්නේ මේ ලොකු මිටි එනවා දවසකට පෝස්ට්මන් ගේ මේ අර මේ ලියුම් ඔක්කොම මගේ යාළුවෝ මේ කඩන්නේ අතන රසවත් සිදුවීමක් තියෙනවා සමහර ඒවට මේ මං විදියට මගේ යාළුවෝ ලියලා මගේ එක යාළුවේ ඒ වගේ මං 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 විදියට ලියලා මේ මේ විවාහ වෙලා තියෙනවා. මොන්ට ඉන්නම් තව. දැන් නෑ ඊට පස්සේ ගම පස්සේ මගේ මං ඉන්න පැත්තට ආවේ නෑ මට ඉන්නවා කිව්වේ නෑ මොකුත් නෑ. ඒක සත්‍යම සිදුවීමක්. සත්‍ය කතාවක්. මං ඇහුවත් මේ තමුන් ගැන අහලා තියෙන මේ නරකම කට කතා මොකක්ද? මං ගැන මං එහෙම අමුතුත් අහලා නෑ. මං ඉතින් කට කතා අහන්නත් කට එහෙම වන්න මං එච්චර එහෙම සමාජයේ මං ඒව මං මගේ සාමාන්‍ය සීමාව තුළ මං ජීවත් වෙන්නේ. ජීවිත කාලෙම ප්‍රාර්ථනා කරලා නමුත් තවමත් නොලැබිච්ච දෙයක් තියෙනවද මොකක් හරි? නෑ. මට එහෙම දෙයක් ඇත්තරම නෑ. මම මම ප්‍රාර්ථනා කරපු දේවල් වලට වඩා මට හම්බ මං ඇහුවොත් මේ ජීවිතයේ වඩාත්ම මතක තියෙන රසික ප්‍රතිචාරය මොකක්ද කියලා ඇහුවොත් ඒ විදිහේ රසිකයෙක් අවස්ථාවක් සිද්ධියක් මතකේ තියෙනවා අර විවාහයකින් කෙලවර කරගත්තා වගේ තමුන්ට බලපාපු ඒ විදිහේ රසික ප්‍රතිචාරය මට එහෙම එහෙම එකක් පොඩ්ඩක් ඇත්තටම මතක් වෙන්නේ නැහැ දැන්ට මේ හැබැයි ඉතින් ගොඩාක් මේ ඔයගොල්ලෝ දැන් ගොඩක් කට්ටියලා අඳුර ගන්න බෑ ටිකක් කියලා යනවා ගියන් පස්සේ තමයි සමහර තැන්වල ටිකක් කියලා බලන් ඉඳලා අහනවා මේ ප්‍රමෝද්දගේ කවුරුවක්ද නැහැ එහෙම අහලා තියෙනවා ඒ වගේ තිනේ නැතුව මට එහෙම ලොකු මතකයක් ඉන්නේ නැහැ මගේ හොඳයි මං අහුවොත් මේ සනත් මුරලි වාස් මේ තුන් දෙනාට රාත්‍රී භෝජන සංග්‍රහයකට ආරාධනා කරන්න ලැබුණොත් හින්දි සිනමාවේ ඉන්න නිලියන් තිදෙනෙකුට ඔබ කවුද යෝජනා කරන්නේ? අයියෝ ඒ දවසන ක්‍රීඩ ගහන කාලේ නම් මේ ওই නම් ටික මතක තිබ්බ දැන් මට ඇත්තටම ඒක තමයි ඒක මතකයි තෝන්නේ ඇත්තටම මට මේ ওই නම් මොන හරි කිව්වොත් මම ටග් ගාලා කියන්නම් මට හොඳට මතකයි නෑ ඇත්තටම මේ දවසන මතකයි කට්ටිය මේ ඔය ඉන්දියාවේ ගියන් පස්සේ ඔය වගේ රාත්‍රී භෝජන වලට මම මතක මතකයි ගිහිල්ලා තිබ්බා යා මේ මට ඇත්තටම මෙලියෝගේ නම් මතක නෑ මට උත්තර කලින් කිව්වා නම් ටැග් ගාලා ඔක බලාගෙන ඉනවා මතක තිබුණා ප්‍රශ්නක් එන්නත් තිබුණා නේ ඔව් එකක් නැත්තු ජගත් ක්‍රීඩා පිටියේ වඩාත් සංවේදී වෙච්ච දවස මොකක්ද කියලා අහුවොත් සංවේදී වෙච්ච දවස තමයි මට එක තරගයක් එතරාමේ ක්‍රීඩා කරපු අන්තිම පන්දුව එක ලකුණයි දිනන්න ගන්න තිබ්බේ මම තමයි ඒක ෆේස් කරේ මනෝජ් ඉන්දියාව සමග මනෝජ් ප්‍රභාක මේ තමයි පන්දු යවුවේ යෝග පන්දුවක් යවුවා මම ඒක රවුට් වුණේ ඒක ලකුණ ගන්න බැරි වුණා ඉතින් මම හරිම සංවේදී වුණා මොකද අතර ඉන්දියාවක තියෙන පාරේ බැහැලා ප්‍රියසන මට වාහනයක් තිබ්බේ නැහැ ඒක උදේ බස් එකේ එහෙම තමයි අපි යන්නේ අර ඒ වගේ තිබ්බේ ඉතින් ගොඩක් එන ඒ දවස් ටික ඉතින් අපහසුතාවයකට මුහුණ ඉතින් මම ඒක තමයි මගේ සංවේදී වෙච්ච දවස මොදේ අවසන් වශයෙන් මම ඇහුවොත් එහෙම මේ ක්‍රිකට් ක්‍රීඩා ශාස්ත්‍රයේ ඔබ කවදා හෝ සිටිය යුතුයි කියලා විශ්වාස කරන තැන මොකක්ද? මම කවදා හෝ සිටිය යුතුයි කියලා දැන් තමයි කණ්ඩායමේ සමාජිකයෙක්.
විදියට මම ඒක කරා. ඊට පස්සේ මම මේ දැන් ඉන්නේ මම ඇත්තටම කිසිම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හැබැයි ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් සේවයක් කරන්න ඕන කියන එක ඉඳ තමයි මම ඇවිල්ලා තියෙන්නේ. හැබැයි මම තේරින් කමු සමාජික කීතියට මම හරි ආසයි ඉන්න. මොකද ඒක චැලෙන්ජ් එකක්. මොකද කණ්ඩායමක් තෝරලා කණ්ඩායමේ තරඟ ජයග්‍රහණය කරනකොට සමහරවල්ලාට තමන් ටැලන්ට් එකක් දැකලා ඕව ගෙනල්ල ඕ ඉදිරියට යනකොට මම හිතන්නේ ඒක තමයි හොඳ සතුටක් ඒක. ආත්මෘප්තිය. ඔව් ආත්මෘප්තිය. ඉතින් ඒකද ඒත් අමතර මගේ ක්‍රීඩාවේ ක්‍රිකට් ක්‍රීඩාවේ මම බලාපොරොත්තු වෙන කණ්ඩායමේ සමාජිකයෙක් කියලින් මම ඒක ඇචීව් කරා. ඒ ඇති. හොඳයි එහෙනම් ප්‍රමය බොහොම ස්තුතියි අද අපේ ආරාධනාව පිළිගත්තාට සහ වැඩසටහනට පැමිණියාට. අපි වැඩසටහන ගැන අදහසක් එකතු කරලා සමුගනිමු. ඇත්තටම මේ අලුත් අත්දැකීම මම පළවෙනි වතාවට මේ වගේ වැඩසටහනට සහභාගී වුණේ. ඒ වගේම හරි ලේසි මේ උදේ කාලෙක මේ හොඳ මේ වැඩසටහනක් කලින් කිව්වනම් අතව ඉස්සර හොයන්ගෙන ඇත්තටම මම මේ මම දැනගෙන නෙවෙයි ආයේ මොකද ප්‍රෝග්‍රෑම් එක කියලා මට ආරාධනා කර මම කොහොමද එන්නම් කියලා. මම ඇවිල්ලත් ඇහුව මොන වගේ ගත්ත අමාරු ප්‍රශ්න නේද කියලා නෑ කියලා. ඇත්තටම මේ හරිම සාමකාමී එකක් හරි මාසය මම වගේ ප්‍රෝග්‍රෑම් එකට. හොඳයි බොහොම ස්තුතියි. එහෙමනම් අපේ ආරාධනාව පිළිගත්තාට සහ වැඩසටහන් පැමිණියාට අලිත් දවසක මේ ආකාරයෙන්ම කතා බහ කරන්නට හැකියි කියලා විශ්වාස කරනවා. එහෙමනම් හිතවතුනි අද දවසට අප සෝදානම් කොෆි ස්ටුඩියෝ තුලින් සමුගෙන යන්නට එළඹෙන සතියේ ලංකාවේ දන්න කියන චරිතයක් සමගින් බොහෝ තොරතුරු හුවමාරු කර ගැනීමේ බලාපොරොත්තුෙන් තමයි අද දවසට ඔබෙන් සමුගන්නේ. ප්‍රාර්ථනා කරන හැම දිනකටම සුවදායි.